දැනුම විනෝදය අලුත් දේ සමගින් වීඩියෝ නැරඹීමට ඔබත් අදම පොඩි මාමා YouTube channel එක subscribe කරන්න. ඔන්න අද අපි ඔයාලට කියලා දෙන්න යන්නේ වෙනස් දෙයක්. ඒ කියන්නේ අලුත් දෙයක්. අද අපි ඔයාලට කියලා දෙනවා නෙළුම් එහෙම නැත්නම් ඕලු බීජ හරියට ඉඳලා පැල ලබා ගන්න කොහොමද කියලා. එහෙනම් අපි වීඩියෝ එක බලලා එමු. මේකට ඕන කරනවා මැටි. ඊට පස්සේ ඕන කරනවා පොඩි කෝප්පයක් නැත්නම් පොඩි භාජනයක්. ඊට පස්සේ නෙළුම් මට අපි මේවා අරගෙන තමයි මේක ඉඳන ලෑස්ති වෙන්නේ. හරි. අපි දැන් බලමු කොහොමද ඉඳන්නේ කියලා. මෙතන අපි පෙන්නන විදිහට මෙන්න මේ භාජනයට අපි මැටි දා ගන්න ඕනේ. මේ මැටි ගැන පොඩි දෙයක් කියන්න ඕනේ. මේ මැටි නම් අපි නම් මැටි ගත්තේ කුඹුරකින්. ඔයාලට පුළුවන් මේකට කුඹුරක මැටි හරි එහෙම නැත්නම් වෙලකින් හරි මැටි ටිකක් හොයාගන්න. මොකද මේ නෙළුම් සහ ඕලු කියන ಜಾති වලට ගැලපෙනව පස තියෙන ඒවයි. ඔයාලට ඒ වගේ පසක් හොයාගන්න නැත්නම් ඔයාලට පුළුවන් ගෙදර තියෙන මැටි හරි වෙනත් පස එකක් හරි පාවිතා කරන්න. ඊට පස්සේ අපි මේ පෙන්නන විදියට මේ මැටි දාගත්ත භාජනයට අපි වතුර ටිකක් දාලා මේක හොඳට තලා ගන්න. ඒ කියන්නේ ඒක ඇතුලේ ගල් මේ වගේ දේවල් නැති වෙන විදියට මේක අපි හදා ගන්න ඕනේ. මේක ඇත්තටම පස් හොඳට තියෙනකොට තමයි පැලවෙන්න ලේසි වෙන්නේ. මෙහෙම පොඩ්ඩක් තලලා වතුර ටිකකුත් දැම්මට පස්සේ ඇතුළේ තියෙන ගල් එහෙම අපිට උඩ ගන්න පුළුවන් පහසුවෙන්. ඒකට තමයි අපි මෙහෙම කරන්නේ. මෙහෙම කරලා අපි මුලින්ම භාජනය හදා ගන්න ඕනේ. භාජනය හදාගත්තට පස්සේ අපි අපේ බීජ ටික බලන්න ඕනේ. මොකද සමහර බීජ හොඳ තත්ත්වයේ තියෙන්න පුළුවන්, සමහර ඒවා නරක තත්ත්වයේ තියෙන්න පුළුවන්. අපි ඒකට කරන්නේ වතුර කෝප් එකට අපේ බීජ ටික දාලා බලන්න පුළුවන් හොඳ තත්ත්වයේ බීජ මොනවද කියලා. මේ විදිහට හොඳ තත්ත්වයේ බීජ ටික අපි අරගෙන අපි මේක පැල කරගන්න ඕනේ. මේ පැල කරගන්නකොට මතක තියාගන්න ඕන දෙයක් තමයි අපි මේක වැඩිපුර ගැඹුරට දාන්නේ නැහැ. පැලවෙන්න ලේසි වෙන්න අපි මේක සාමාන්‍ය ගැඹුරකින් තමයි හිටවන්න ඕනේ. එහෙම ඉඳගයන් පස්සේ අපි ඊළඟට කරන්න ඕන දේ තමයි මේ භාජනයේ වතුර ඒකට බස්සන එක. මොකද නෙළුම් පැල හැදෙන්නේ වතුරේනේ. අපි ඒක කරන්න කලින් පොඩි දෙයක් කරන්න ඕනේ. අපි මේක කොලයකින් වහනවා. ඒ වහන්න හේතුව ඔයාලට මෙතනින් පේනවා ඇති. මොකද මේ මැටි එක්ක භාජනයේ වතුර අතුරට දානකොට මඩ ඇවිස්සෙන්න පුළුවන්. ඒ ඇවිස්සෙන මඩ ප්‍රමාණය නවත්ත ගන්න අපි කොලයක් තියලා තමයි ඒක අතුරට දාන්නේ. එතකොට ඇවිස්සෙන මඩ ප්‍රමාණය යම් තාක් අඩු කරගන්න අපිට පුළුවන්. ඊට පස්සේ ඒ කොලේ අයින් කරලා දාන්න. මෙන්න මෙහෙම තමයි මේක පැල කරන්නේ. සාමාන්‍ය නෙළුම් පැලයක් පැලවෙන්න සති 3කට වඩා කාලයක් යනවා. ඒ කාලය ඇතුළත අපි මේ පැලේ හොඳට බලා ගන්න ඕනේ. ඒ වගේම මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ භාජනයට මුදුරු පණුව හදන්න පුළුවන් හින්දා ඔයාලා අනිවාර්යයෙන්ම මේකට ගප්පි පැටව හරි මොන හරි මාළුවෙක් හරි දාන්න අමතක කරන්න එපා. හරි. එහෙනම් අදට අපි ඉවරයි. මේ වගේ අලුත් වීඩියෝ එකක් අරගෙන ධම්ම සතිත් අපි ඔයාලා හම්බෙන්න එනවා. එතකන් අපිත් එක්ක හරි සිටිය ඔබ සමට බොහොමත් ස්තුතියි.